සුබ දවසක් වේවා ඔයගොල්ලෝ හැමෝටම. අද මම පෙන්වන්න දන්නේ වම්බොට වලින් හදා ගන්න පුළුවන් ඉතාමත් රස වෙනස් ආකාරයක කෑමක්. ඉතාලි ජාතිකයන් අතර ජනප්‍රිය කෑමක් මේකට වුන් කියන්නේ මෙලන්සානේ අබ්බර්කෙත්තා. සිංහලෙන් කියනවා නම් පුරවගත් වම්බොට බෝට්ටු. අපි දැන් බලමු මේකට අවශ්‍ය කරන දේවල් මොනවද කියලා. වම්බොට කරල් 3ක්, පොඩි තක්කලි ග්‍රෑම් 200ක් දෙකට වෙනින් කපාගෙන තියෙන මම ඒව ටික. කළු පාට ඔලිව් ගෙඩි 10ක් 15ක් විතර. සුදු ලුණු බිග් 2ක්. චීස් කුඩු මේසෙන් 2ක් 3ක්. පාන් කුඩු මේසෙන් 2ක් විතර. ඔලිව් තෙල් මේසෙන් 2ක් 3ක්. බැසිල් කොළ අවශ්‍ය ප්‍රමාණයට. ලුණු කුඩු රස අනුව. පේපර්ස් ගෙඩි අවශ්‍ය ප්‍රමාණයට. මේ කේපස් ගෙඩි අත්‍යවශ්‍ය නැහැ මේ කෑම එක හදාගන්න. කේපස් ගෙඩි නැතුව වුණත් මේක හදාගන්න පුළුවන්. අපි දැන් බලමු මේ වම්බොට බෝට්ටු හදාගන්නේ කොහොමද කියලා. මේ විදිහට වම්බොට කරලා කරගෙන මේ පැත්ත කපාගෙන මේක දෙකට වෙදි පලා ගන්න ඕනේ. මෙන්න මේ විදිහට. මේ විදිහට දෙකම මැදින් බලාගත්තු වම්බොට වල අපි මදේ අයින් කර ගන්න මෙන්න මේ විදිහට. හිල් වෙන්නේ නැති වෙන විදිහට මෙන්න මේ විදිහට මදේ අයින් කර ගන්න ඕනේ. බෝට් ඔක්කොගේ හිටන ආකාරයට. මෙන්න මේ විදිහට. මේ මදේ කොටස අපි විසික් කරන්නේ අපි මේක තියා ගන්නවා මේක පුරව ගන්න. මෙන්න මේ විදිහට. මේ විදිහට මදේ අයින් කරගෙන වම්බොට වලට මම මේ විදිහට ලුණු පොඩ්ඩක් දා ගන්නවා. ඊට පස්සේ මම මේක විනාඩි 10ක් 15ක් විතර කාලයක් सेल्सियस 180 උෂ්ණත්වයකින් මේක බේක් කරගන්නවා. බේක් කරගන්න ඉස්සෙල්ලා මේ විදිහට ඔලිව් තෙල් පොඩ්ඩක් දාගන්න. දැන් බලමු වම්බොට මැද පුරව ගන්න පිළිවෙල සකස් කරගන්න විදිහ. වම්බොට වලින් අයින් කරපු මද කොටස් ටික මෙන්න මේ විදිහටම පොඩි කෑලි වලට කපා ගන්නවා. මෙන්න මේ විදිහට වම්බොට ටික කපාගෙන ඊළඟට අපි බලමු කොහොමද මේ පිරවම හදාගන්නේ කියලා. භාජනයකට අවශ්‍ය ප්‍රමාණයට තෙල් දාගෙන හොඳට රත් කරගන්න ඕනේ. දැන් මම ඒකටම දාගන්නවා කපාගත් වම්බොට මද ටික. පහත් 10ක් අතර කාලයක් හොඳට මේ විදිහට ටෙම්පරාද කරගන්න ඕනේ. විනාඩි 10කට පස්සේ ගානට වම්බොට මද ටික හැදිලා තියෙනවා. දැන් මම මේ මද ටික අයින් කරගන්නවා වෙනම භාජනයකට. දැන් මම මේකට තෙල් ටිකක් දාගෙන ඒකට දා ගන්නවා සුදු ලුණු බිත්ති.
කාණ්ඩ ටෙම්පරාදු වෙලා තියෙන්නේ. දැන් මම ඒකට දාගන්නවා. මේ තක්කාලි ටිකත් විනාඩි 5-6ක් විතර කාලයක් හොඳට ටෙම්පරාදු කරගන්නවා. දැන් තක්කාලි ටිකත් හොඳට හැදිලා තියෙන්නේ. දැන් මම ඒකට දාගන්නවා. කලින් හදාගත්ත වම්බොට මද ටික. දැන් මම ඊළඟට දාගන්නවා. කළු පාට ඔලිව් ටික. ඊළඟට මම දාගන්නවා. කේකෝස් ටික. මම තාම ලුණු දාගත්තේ නැහැ. මොකද කේකෝස් ටික සහ කළු ඔලිව් බෙරි ලුණු රස වැඩියෙන් තියෙන නිසා මම අන්තිමට තමයි ලුණු ටික දාගන්නවා. දැන් මම දාගන්නවා. තේරෙන්නත් විතර. තව විනාඩියක් දෙකක් විතර මේක හදාගන්න. අපි දාගන්නවා. මම දැන් කලින් බේක් කරගත්ත වම්බොට වලට මම හදාගත්ත පිරවුම මෙන්න මේ විදිහට පුරව ගන්නවා. මෙන්න මේ විදිහට පුරවගත්ත වම්බොට ටිකට මම උඩින් දා ගන්නවා චීස් කුඩු. ඊළඟට මම මේ වම්බොට උඩින් දා ගන්නවා මේ විදිහට පාන් කුඩු. අන්තිමටම මේ විදිහට ඔලිව් තෙල් මුලක් වගේ හිටන ආකාරයට මේ වම්බොට උඩින් දා ගන්න ඕනේ. දැන් මම වම්බොට බෝට් ටික හදාගෙන තියෙන්නේ. දැන් මේක සෙල්සියස් අංශක 180 උෂ්ණත්වයකින් විනාඩි 30ක් විතර බේක් කරගන්න ඕනේ. මේ තියෙන විනාඩි 30ක් බේක් කරගත්තට පස්සේ අපේ පුරවාගත් වම්බොට ටික පේන විදිහ. ඉතින් හැමදාම කන වම්බොට වලට වඩා වෙනත්ම රසයකින් වෙනත්ම විදිහකට ඕගොල්ලන්ට පුළුවන් උත්සාහ කරලා බලන්න මේක. නැවත වීඩියෝ එකක් හම්බ වෙනකොට සුබ දවසක්.